සුබ දවසක් ඔයාලා හැමෝටම ගෝල් ඉලෙක්ට්‍රොනික් YouTube එකට ඔයාලා සාදරයෙන් පිළිගන්නවා. මම මේ අද ඔයාලට පෙන්වන්න යන්නේ එක්ස්හෝස්ට් ෆෑන් ගැන වීඩියෝ එකක්. මොකද ගොඩක් අය එක්ස්හෝස්ට් ෆෑන් ඉල්ලනවා එක එක අයිටම් වලින්. ඒක හින්දා මම පොඩි එක්ස්හෝස්ට් ෆෑන් ගැන පොඩි වීඩියෝ එකක් කරන්න හිතුවා. මම මුලින්ම පෙන්වලා දෙන්නම් 10 inch. මේක තමයි 10 inch fan එක. මේක රුපියල් 5750ක් වෙනවා. ගෙදරටම සම්පූර්ණ ගාස්තුව 5750යි. මේක තමයි 10 inch fan එක. මේකේ 10 inch දෙකක් තියෙනවා. රෙඩ් කලර් එකක් තියෙනවා. ඒක වෙනම ෆෑන් එකක්, එක්ස්හෝස්ට් ෆෑන් එකක්. මේක වෙනම අයිටම් එකක්. මේ දෙකෙන්ම ගන්න පුළුවන් 5750යි. කුරියර් චාර්ජ් යනවා මේකට 400ක්. ඊළඟට මේක තමයි 10 inch එක. සාමාන්‍යයෙන් මේක 250යි මිලිමීටර්. මේක තමයි 10 inch එක. ඊළඟට මෙතන තියෙනවා 12 inch fan එක. මේක තමයි 12 inch fan එක. මම මේකේ පෙන්නන්නම්. මේකේ තියෙනවා 300යි මිලිමීටර්, ස්පීඩ් එක 1400යි. ඊළඟට 10 inch, මේකේ ඔයාලට බලා ගන්න පුළුවන් මේකෙත් ස්පීඩ් එක 1400යි 250යි මිලිමීටර්. රෙඩ් කලර් එක ස්පීඩ් එක 1400යි what 40 250යි මිලිමීටර්. ඊළඟට මෙතන තියෙනවා 14 inch එක. 14 inch එක ඔයාලට දෙන්න පුළුවන් 6900කට. 14 inch එක 6900යි. ඊළඟට මේ සොරි, 12 inch එක දෙන්න පුළුවන් 6100යි කුරියර් චාර්ජ් නැතුව. එතකොට 14 inch එක දෙන්න පුළුවන් 6900යි කුරියර් චාර්ජ් නැතුව. 16 inch එක තියෙනවා. 16 inch එක දෙන්න පුළුවන් 9600යි, 9600යි කුරියර් චාර්ජ් නැතුව. ඒක 16 inch එක 400යි මිලිමීටර්. බලමු. ඒක තියෙනවා 400යි මිලිමීටර් තියෙනවා, 1400යි RPM එක, what 180ක්. මේ ඔක්කොම ෆෑන් හොඳ බ්‍රෑන්ඩ් එකක්, හොඳ කල් පාවිච්චි කරන්න පුළුවන්. ඊළඟට 18 inch එක තියෙනවා. 18 inch එක 11600ක් වෙනවා. කුරියර් චාර්ජ් නැතුව, කුරියර් චාර්ජ් සාමාන්‍ය රුපියල් 600ක් විතර යනවා. එතකොට 10 inch වර්ග දෙකක් තියෙනවා. 12 inch එක තියෙනවා. ඊළඟට 14 inch එක තියෙනවා, 16 තියෙනවා, 18 තියෙනවා. මේ ඕන ෆෑන් එකක් ඔයාලට අපෙන් ලබා ගන්න පුළුවන්. කතා කරන්න අපේ නම්බර් එකට 071 93 24 36 076 070 88 90. ඒ වගේම මේකේ ෆෑන් එක මේක දෙවර්ගයක්. ඔයාලට ඕන මේ සාමාන්‍ය රෙඩ් කලර් ෆෑන් එක ගොඩක් යනවා ගෙවල් වල එක්ස්හෝස්ට් ෆෑන් වලට, ඒ වගේම ඉන්කියුබේටර් හදන්න, ඒ වගේ ඒවට තමයි ගොඩක් පාවිච්චි කරන්නේ. ගොඩක්ම පාවිච්චි වෙනවා ඉන්කියුබේටර් හදන්න වගේම ඔය ෆැක්ටරි වල එක්ස්හෝස්ට් ෆෑන් වර්ග වගේ දේවල් වලට තමයි ගොඩක්ම පාවිච්චි වෙන්නේ. මේ සාමාන්‍යයෙන් ගොඩක්ම කම්පැනිස් වල ඔය රස්නේ අඩු කරගන්න වගේ ඒවට ගෙවල් වල වැඩවලට මේ ෆෑන් එක ගොඩක් පාවිච්චි කරනවා ගොඩක් අය. ඔයාලට බලලා සාමාන්‍ය මේක හොඳම ක්වොලිටි ෆෑන් එකක්. සාමාන්‍ය හොඳ ප්‍රයිස් එකක් දීලා තියෙනවා. බලලා මට කෝල් එකක් දෙන්න මගේ නම්බර් එකට. එහෙනම් ඔයාලා හැමෝටම සුබ දවසක්. Thank you very much.